මේ වීඩියෝ එකේදී ඔයාලට කියලා දෙන්නේ Kotlin වලින් app development කරනකොට ඔයාලගේ UI එක ලස්සන කරගන්න මෙන්න මේ විදිහට text bar වල පොඩි curve view එකක් ගන්න කොහොමද කියලා. ඔයාලට මම පෙන්නන්නම් හැදුවට පස්සේ app එකේ පේන විදිය. මෙන්න මේ විදිහේ curve එකක් මේ විදිහට image button එකකට ඒ වගේම text එකකට ඒ වගේම text bar එකට button එකකට ඕනම එකකට අපිට ගන්න පුළුවන්. මේ විදිහට හදන්නේ කොහොමද කියලා මම කියලා දෙන්නම් මේ වීඩියෝ එකේදී. මම මේ විදිහට normal text එකක් add කරගත්තා. ඔයාලා සාමාන්‍යයෙන් දැනට Kotlin කරලා තියෙනම් දන්නවා ඇති. එහෙම නැත්නම් මගේ වීඩියෝ සීරීස් එකේ මුලින් ඉඳන් වීඩියෝස් බලුවොත් ඔයාලා දන්නවා text එකක් add කරගන්න කොහොමද කියලා. මෙන්න මේ විදිහට text එක උඩ click කරලා plain text එකක් උඩ click කරලා මේ විදිහට අපිට add කරගන්න පුළුවන්. මේ විදිහට අපි add කරගත්තු text එකක් වලට මෙතන බලා ගන්න පුළුවන්. මම මේ text එක කොහොමද මේ විදිහට curve එකක් ගන්න කියලා පෙන්නන්නම්. ඉස්සෙල්ලාම අපි කරන්න ඕන මේ විදිහට අපේ method වලින් Android කියන method එක select කරලා මේ විදිහට format එක Android දීලා මේ විදිහට අපි ඔයාලට පේනවා ඇති මේ ෆයිල් ටික මම මේක කරන මේ app කියන එකට ගිහිල්ලා ඒක මේ res කියන එකේ drawable කියන එකට ගිහිල්ලා අපි මෙතනින් මේ විදිහට new ගිහිල්ලා මෙන්න මේ විදිහට drawable file එක resource එකක් හදන්නවා. ඊට පස්සේ අපි ඒකට නමක් දෙමු. ඊට පස්සේ අපි මේක මේ විදිහට ඕකේ කරලා පස්සේ මේ විදිහට හැදෙනවා. වෙනස් කර ගන්නවා. ෂේප් කරනට පස්සේ ඊට පස්සේ අපි මෙන්න මෙතන අපිට ඕන විදිහට corners වලට gradient එකේ කියන්නේ කොච්චර curve එකක් ඕනද කියලා මේ විදිහට radius වලින් මම 25ක් කියලා දෙනවා. මොකද මේක දෙන්න මම width එක 50ක් දාලා තියෙන හින්දා ඔයාලට ඒක ගැලපෙන විදිහට දෙන්න පුළුවන්. ඊට පස්සේ background එකට color එකක් දෙන්න ඕන. මොකද දැන් background එකට color එකක් නැහැ. ඒක දෙන්න මෙහෙමයි. ඊට පස්සේ මේක solid කියලා දෙන්න. solid කියලා දීලා ඊට පස්සේ මේ විදිහට අපි Android color කියලා දීලා මෙතන Android select කරලා මම white කියලා දෙන්න. හොඳයි. ඊට පස්සේ වලට පේනවා මෙන්න මේ විදිහට අපිට මේක ගන්න පුළුවන්. ඊට පස්සේ බලමු මේ කොහොමද ඇඩ් කරගන්නේ කියලා. මේක ඇඩ් කරගන්න මෙහෙමයි. අපිට ඇඩ් කරන්න ඕන layout එක තියෙන ඉස්සෙල්ලම layout එකෙන් අපි යනවා register කියන එකට. මෙන්න මේකට ඇඩ් කරන්න ඕනේ. ඊට පස්සේ අපි යන්න ඕනේ ඒකේ text එකට ගිහිල්ලා මෙන්න මෙතන text view එක බලන්න මෙතන username කියන text view එකට යන්නේ. අපි මෙතන text එක හොයාගමු. මේ විදිහට මේ තියෙන උඩම ටෙක්ස්ට් එක ඊට පස්සේ අපි මේකේ බෑග්ග්‍රවුන්ඩ් එකට තමයි අර ෆයිල් එක මෙන්න මේ විදිහට Android background කියලා දීලා ඊට පස්සේ වලට මතකද අපි හදපු name එක මෙතනින් round text කියලා name එකක් ඇත්තේ මේ විදිහට මේක දෙන්න. ඊට පස්සේ වලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපිට ඇවිල්ලා තියෙනවා round bar එකක්. ඔයාලට අපි මේ විදිහට රන් කරලා පෙන්නන්නම් කොහොමද නැවතත් අර විදිහටම එන විදිය. හොඳයි මේ විදිහට අපි හැදුවට පස්සේ app එක මේ විදිහට බලා ගන්න පුළුවන් මේ විදිහට අලුත් text එකක් rounds corners මේ විදිහට curve වෙලා ඇවිල්ලා තියෙනවා. අපිට මේ විදිහට ඕන මේකට add කරන්න පුළුවන්. ඒක add කරද්දි මේ විදිහට අපි drawable file එකට ගිහිල්ලා අපිට ඕන විදිහට මෙතනින් ෆයිල් එකක් හදලා ඒකට curve එක අපිට ඕන විදිහට දාලා add කරන්න පුළුවන්. මේක ඕනම එකකට image button එකකට මේ විදිහට අපිට add කරගන්න පුළුවන්. හොඳයි මේ වීඩියෝ එකේ මොකක් කරන්න තේරුම් තැනක් හරි අපෙන් තැනක් හරි තියෙනවා මට comment section එකේ comment එකක් දාන්න. මේ වගේ වීඩියෝ හැමදාම බලන්න අපේ channel එක subscribe කරන්න. මේ වීඩියෝ එක යාළුවන්ටත් වැදගත් කියලා හිතනවනම් දැම්ම share කරන්න.